අනේවරකම් වණක්කම් Tamil with sureka YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේ කතා කරන දෙමළ භාෂාවට අදාළ පාඩමක් කියලා දෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. අපි අද කතා කරන පාඩමට අදාළ වචනේ තමයි වාංග කියන එක. වාංග. ඔයාලා දන්නවා වාංග කියනකොට එන්න කියලා කියන්නේ එන්න. දැන් ලියන භාෂාවේ නම් ඒක වාරුංගල් කියලා භාවිත කරනවා. කතා කරනකොට එච්චර නෑ ලේසි ඔයාලට කතා කරන වචනේ වාංග කියලා තමයි කියන්නේ එන්න. අපිට එන්න කියලා කියනකොට ඒක භාවිත කරන්න පුළුවන් අවස්ථා ටිකකුත් ඔන්න කියලා දෙන්නයි හදන්නේ වාක්‍ය කිහිපයක් ඇසුරෙන්. හරි ඉස්සරවම අපිට කියන්න පුළුවන් ඔයා මෙහෙ එන්න. ඔයා මෙහෙ එන්න. නීංග ඉංග වාංග. නීංග ඉංග වාංග. එතකොට නීංග ඉංග කියන එක ඔයාලට මම කලින් පාඩම් වලත් කියලා දීලා තිනවා. නීංග ඉංග කියන එක දෙක වචනේ එකට කරලා කියන්න නීංගිංග කියලා වෙනවා එතකොට. නීංගිංග වාංග ඔයා මෙහෙ එන්න. නීංගිංග වාංග ඔයා මෙහෙ එන්න. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් ඔයා මෙහෙ වෙලාවක එන්න. ඔයා මෙහෙ වෙලාවක එන්න. නීංගිංග ඔරුක්කා වාංග. ඔරුක්කා කියන වචනේ භාවිත කරන්න පුළුවන් වෙලාවක කියන අදහස ඇතුව. එතකොට නීංගිංග ඔරුක්කා වාංග ඔයා මෙහෙ වෙලාවක එන්න. නීංගිංග ඔරුක්කා වාංග ඔයා මෙහෙ වෙලාවක එන්න. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ඔයා ගිහින් එන්න. කමන්නේ ඔයා ගිහින් එන්න කියන්න පුළුවන්. நீங்க போட்டு வாங்க நீங்க போட்டு வாங்க ඔයා ගිහින් එන්න போயிட்டு කියන වචන තමයි කතා කරද්දි போட்டு කියලා කියන්නේ ලේසියිනේ நீங்க போட்டு வாங்க ඔයා ගිහින් එන්න ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ඔයා පස්සේ එන්න දැන් එන්න එපා ඔයා පස්සේ එන්න நீங்க பிறகு வாங்க நீங்க பிறகு வாங்க ඔයා පස්සේ එන්න நீங்க பிறகு வாங்க ඔයා පස්සේ එන්න හරි ඊට පස්සේ කියන්න පුළුවන් ඉස්සෙල්ලා ඔයා එන්න. ඉස්සෙල්ලා ඔයා එන්න. මං ඊට පස්සේ එන්න. එහෙම කියනවනේ සමහර අය. එතකොට ඉස්සෙල්ලා ඔයා එන්න කියලා කියනවනම් මුදලිල නීංග වාංග. මුදලිල නීංග වාංග. මුදලිල නීංග වාංග ඉස්සෙල්ලා ඔයා එන්න. ඊට පස්සේ අපිට කියන්න මොලවන් කොහේ හරි තැනක් කියලා අන්න එතෙන්ට එන්න කියලා කියනවනම් අපි කියමු ඔයා ලිඳ ගාවට එන්න. ඔයා ලිඳ ගාවට එන්න. එතකොට කියන්න පුළුවන් නීංග කිනත් අඩික්ක වාංග. නීංග කිනත් අඩික්ක වාංග. ඔයා ලිඳ ළඟට එන්න. ඔයා ලිඳ ගාවට එන්න. නීංග කිනත් අඩික්ක වාංග. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අර ගේ ගාවට එන්න. අර ගේ ගාවට එන්න. ඊට පස්සේ මං එන්න. අන්ද வீட்டடிக்கு வாங்க. අන්ද வீட்டடிக்கு வாங்க. අන්ද வீட்டடிக்கு வாங்க. අර ගේ ගාවට එන්න. ඉස්සෙල්ලා කීවේ ඔයා ලිඳ ගාවට එන්න. නීංග කිනත් අඩික්ක වාංග. දැන් කිව්වා අර ගේ ගාවට එන්න. අන්ද வீட்டடிக்கு வாங்க. හරි ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අනිවාර්යෙන් එන්න. ඔය එන්න නැතුව එමු ඉන්නපා අනිවාර්යෙන් එන්න. අනිවාර්යෙන් එන්න කියලා කියනකොට කණ්ඩිප්පා வாங்க. කණ්ඩිප්පා කියලා කියනවා අනිවාර්යෙන් කියන අදහසට. අනිවාර්යෙන් එන්න කණ්ඩිප්පා வாங்க. අනිවාර්යෙන් එන්න කණ්ඩිප්පා வாங்க. ඊට පස්සේ අපිට පුළුවන් කියන්න ඔයා කවදා හරි එන්න. ඔයා කවදා හරි එන්න. සමහර කට්ටිය කවදා හරි එයි කියලා මේ හිතන් ඉන්නවනේ. එතකොට ඔන්න ඔයා කවදා හරි එන්න. நீங்க எப்பயாவது வாங்க. நீங்க எப்பயாவது வாங்க. ඔයා කවදා හරි එන්න. நீங்க எப்பயாவது வாங்க. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ඔයා දොර ඇරලා එන්න. දැන් මෙතන ඉන්නවා කවුරු හරි ඔන්න කවුරු හරි දොරට ගහලා කතා කරනවා. එතකොට කියනවා ඔයා දොර ඇරලා එන්න කියලා. කියන්න ඕනේ நீங்க கதவு திறந்திட்டு வாங்க. நீங்க கதவு திறந்திட்டு வாங்க. நீங்க கதவு திறந்திட்டு வாங்க. ඔයා දොර ඇරලා එන්න. ඊට පස්සේ කියන්න පුළුවන් ඔයා දෙක වෙද්දි එන්න. ඔයා දෙක වෙද්දි එන්න. நீங்க 2 மணியாகிக்க வாங்க. நீங்க 2 மணியாகிக்க வாங்க. ඔයා දෙක වෙද්දි එන්න. நீங்க 2 மணியாகிக்க வாங்க. ඊට පස්සේ කියන්න පුළුවන් ඔයා ටවුන් එකට එන්න. ඔයා ටවුන් එකට එන්න. நீங்க ටවුනුக்கு வாங்க. ටවුන් උක්කු කියලා දානවා. ටවුන් කියන ඉංග්‍රීසි වචනේ දානවා. ඒකට උක්කු කියලා දාන්න පුළුවන්. நீங்க ටවුනුக்கு வாங்க. ඔයා ටවුන් එකට එන්න. ඒ විදිහටම අපිට කියන්න පුළුවන් ඔයා ක්ලාස් එකට එන්න. ක්ලාස් කියන වචනේ ඉංග්‍රීසි වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔයා ක්ලාස් එකට එන්න. நீங்க ක්ලාස්க்கு வாங்க. ක්ලාස් උක්කු කියලා දානවා. நீங்க ක්ලාස්க்கு வாங்க. ඔයා ක්ලාස් එකට එන්න. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් තව ටිකකින් එන්න. දැම්ම එන්න එපා. තව ටිකකින් එන්න. இன்னும் கொஞ்சத்தில வாங்க. இன்னும் கொஞ்சத்தில வாங்க. තව ටිකකින් එන්න. இன்னும் கொஞ்சத்தில வாங்க. තව ටිකකින් එන්න. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් තව ටිකක් ඉඳලා එන්න. තව ටිකක් ඉඳලා එන්න. கொஞ்ச நேரம் இருந்திட்டு வாங்க.
கொஞ்ச நேரம் இருந்திட்டு வாங்க. තව ටිකක් ඉඳලා එන්න. கொஞ்ச நேரம் இருந்திட்டு வாங்க. දැන් ඔය අපි ළමයි සෙල්ලම් කරලා රෑ වෙලා හැම ආවොත් එහෙම අම්මලා කියනවා ඇයි ආවේ? තව ටිකක් ඉඳලා එන්න බෑ. තව ටිකක් ඉඳලා එන්න කියනවා නේද? கொஞ்ச நேரம் இருந்திட்டு வாங்க. கொஞ்ச நேரம் இருந்திட்டு வாங்க. තව ටිකක් ඉඳලා එන්න. හරි. එහෙනම් ඔන්න වාංග කියන වචනේ අපි භාවිත කරා එක එක වාක්‍යවල නේද? අපිට ওই විදිහට වාංග කියන වචනේ තව ඕනේ තරම් වාක්‍යවල භාවිත කරන්න පුළුවන්. ටිකක් මේ වාක්‍ය ටික ලියාගෙන හරි ප්‍රැක්ටිස් වෙන්න. ඊට පස්සේ ඔයාලට තව වාක්‍ය අලුත් වාක්‍ය හදන්න පුළුවන් මේ විදිහට. මොකද මම මෙතන වාක්‍ය කීපයක් තමයි ඔයාලට ඉදිරිපත් කරේ. හරි. එහෙනම් ඊළඟ දවසේ තව අලුත් වීඩියෝවක් අරගෙන ඔබ හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා ඔබට සුබ දවසක්. වණකම්.